දෙන්න බලන්න මගේ YouTube channel එකට. ඉක්මනට කියන්න මගේ ස්ටෝරේජ් ෆුල්. හිනා වෙනවනේ. Hi everyone, welcome back to my YouTube channel. අද මම මේ vlog එකෙන් ගේන්නේ මගේ පළවෙනි beach camping experience එක. මං හරිම ආසාවෙන් මේ දවස ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. ටිකක් හයියෙන් එන හුළඟත් එක්ක ටෙන්ට් එක සෙටප් කරන එක තමයි අපිට තිබුණ අමාරුම වැඩේ. අපි කලින් දවසේ කෑම හදාගෙනම ආවා. ඇත්තටම අපි කිව්වට ඒක හදාගෙන ආවේ එල්වි. මෙතන පින්ක් කලර් ඩ්‍රෙස් එක ඇඳන් ඉන්න කෙනා. කලින් කෑම හදන් එන එක ලේසි. මොකද මෙතන ටිකක් ඒවා හදන්න අමාරුයි. මේක අපේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක. ඉතින් ඒ හින්දා අපි ලෑස්ති වෙලාම ආවා. මගේ YouTube channel එකට. හරි. ඉක්මනට කියන්න මගේ storage full. Oh my goodness. Any other special ingredients? හොඳම යාළුවෝ කීප දෙනෙක් එකතු වෙලා ඉක්මනින්ම ප්ලෑන් කරලා හදිස්සියෙම යන ට්‍රිප් තමා ලස්සනම කියලා දැන් නම් මට හිතෙනවා හැබැයි. පාන වගේ පේන හීනේ පාට පපලු මාල බැන්දේ මාල කිරවි පාර පැන්නේ හීන මාවතේ සරසඳ කිදෑස අස්සේ කෝඩුකාර රෑන මැත්තේ පියාසලා හීන වැස්සේ අපේ ආදරේ ඝන නිල් වලා අස්සේ හැංගිලා කවිකාර තාරකා ඇස්මත් වෙලා තේ දුන්නසේ බලා තීරයේ බොඳ වෙලා අපේ පෙම් කතා. කාඩ් ගේම් එක පටන් ගන්න කලින් මේගොල්ලෝ මට එක්ස්ප්ලේන් කරා මේක කොහොමද ප්ලේ කරන්නේ කියලා. හැබැයි මේකේ මැද හරියක් යද්දි මට ඒක අමතක වුණා. අපි මේ වෙද්දි රවුන්ඩ්ස් මං හිතන්නේ දෙකක් විතර ප්ලේ කරලා ඉවරයි. ඒ හැම රවුන්ඩ් එකකම මම තමයි හෝසි. දැන් මෙතනදි මට තේරුණේ නෑ මං මොකද්ද කරන්න ඕන කියලා. Okay. Now I don't have pen. Ah, no, yeah. රම්බරේ කියපන් උඹේ නොම්බරේ තංජුලි කමුද නොදා බරබරේ ඔයා කරේ කවුද ඉන්නේ ජරමරේ අම්පාරේ මල්ලි නිදිද කාමරේ. What? We were crazy. Tanga Tagalog kasi alam ko na. तुझसे दूर मैं एक ही वजह के लिए हूँ आवारा बन जाता हूँ मैं तुझे छू लूँ तो कुछ मुझे हो जाएगा जो मैं चाहता ना हो मुझको तुझे मिलके ये दिल मेरा बह जाएगा इसी बात का डर है मुझको कि हो ना जाए प्यार तुमसे मुझे कर देगा बर्बाद। I wanna feel the heat with somebody. ඔයාලට කියන්න මේ හැඟීම විඳින්නම ඕන. දැන් වෙලාව පාන්දර 4:30ට වගේ ඇති. මං මේ ඇවිදින වෙලාවේ කවුරුත්ම බීච් එකේ හිටියේ නෑ. චූටි පොද වැස්සක් එක්ක අකුණුත් මට ඈතින් පේනවා. හුළඟත් ටිකක් සැරයි. ටිකක් සීතලයි. ඒත් මගේ හිතට නම් මාර සනීපයි. මේක මට නිකන් මී ටයිම් එකක් වගේ. මං හරිම ආසාවෙන් පැය දෙකක් විතර, පැය දෙකක් දෙකහමාරක් විතර. බීච් එකේ ඇවිද්දා. මාරම සනීපයි, ඒක මට කියන්න තේරෙන්නේ නෑ. මං කියන්නේ ඔයගොල්ලොත් ඒක විඳින්නම ඕන. चिपक चिपक के चलती है कभी कभी दो राहें। जुड़े जुड़े कुछ ऐसे के लगा हो जैसे गम। डबल डबल होती थी जो कभी कभी तकलीफें। किसी के संग में चलने से हुई हमसे कम। ओ तेरा मेरा मेरा तेरा तेरा मेरा मेरा तेरा किस्सा अतरंगी। कभी कभी चलती है कभी कभी रुकती कहानी बेढंगी। कश्मीर में तू कन्याकुमारी, नॉर्थ साउथ की मिट गई देखो दूरी ही सारी। कश्मीर तू मैं कन्याकुमारी। 50-50 हर सिचुएशन में हिस्सेदारी है। හිරු හැංගුණාවේ බලාවේ නුඹේ රුව නෑ කියා මේ වාලුකාවේ හඬාවි වලාකුළු නියා පෙම් වර්ෂවේ.